BMW car රථයෙන් පිටත් වන එකද මෙම කණ්ඩායම විසින් නිරීක්ෂණය කරගෙන පැමිණියා. තවද එම කණ්ඩායම හොඳ හැටි දැනගෙනයි සිටියේ මොහුයි XXX ටෙන්ටාසියන් යනුවෙන්. මොකද ඔහු මෙම අවස්ථාව ඉතාමත් ප්‍රබල චරිතයක්ව සිටි නිසා. ඒ වුණත් එම කණ්ඩායම තවත් සැලසුමක් ක්‍රියාත්මක කරමිනි සිටියේ. ඒ වෙනුවෙන් මෙම කණ්ඩායම එම මුදල් මංකොල්ල කෑම සඳහා මොහුගේ පිටුපසින් ලෝභ බැඳ පැමිණ සිටියා. එම මුදල් මංකොල්ල කෑමට අවස්ථාවක් උදා කර ගැනීමටයි. බැංකුවෙන් මුදල් රැගෙන එක්ස් යමින් සිටියේ ෆ්ලොරිඩාවේ රිවර් මෝටර්ස්පෝට් යන බයික් විකුණන මධ්‍යස්ථානයටයි. එම බයික් විකුණන මධ්‍යස්ථානයේ තිබෙන කාර් පාකින් එකක වාහනය නවතා රැඳී සිටියේ ඔහුගේ මාමා කෙනෙක් එන නිසාවෙනි. ලෝබෙද ආ කණ්ඩායම මේ දෙක ළඟ කඩයකින් මුහුණ ආවරණය කරන මාස්ක්, අත්බැලතුම් වැනි දෑ මිලදී ගන්නවා. නමුත් මොවුන්ලට හරිහැටි අවදානම තිබුණේද නැත මෙම දේවල් ගන්නවා CCTV වල පටිගත වන බව. එක්ස් ගේ මාමත් එහි පැමිණෙනවා. එක්ස් සහ ඔහුගේ මාමා එම බයික් කඩය තුළට ඇතුළත් වන්නේ බයික් එකක් මිලදී ගැනීම සඳහා. ඒත් සමගම එම මංකොල්ල කණ්ඩායමේ දෙදෙනෙක් මොවුන් ලව.